Hello, good morning. බලන්න මේ Kenwood amp එක. මේකේ ඔය මට ආ සිරි පාඩේ. සෙටප් එකේ එක ඇවිල්ලා Kenwood එක. මේකේ බලන්න මේ කරලා තියෙන විනාශය. මෙතෙන්ට තමා මේ මීටර් ලයින් එකෙන් ඔහොම වෙලා ප්‍රොටෙක්ෂන් ලයින් එකට යන්නේ මෙතනින්. ප්‍රොටෙක්ෂන් රිලේ එකට පේනවද දන්නේ නෑ. මේ රිලේ එකට බයිපාස් කරලා කම්බියක් දාලා. මම මේක දීලා සාමාන්‍යයෙන් අපි බේසිකලි මේ ඇම්ප් එක ගොඩ දා ගන්න විදිහට මං ගොඩ දාන්න හදනකොට ඇම්ප් එක පවර් දෙනකොට ස්පීකර් ඩුක් ගාලා ආවා. වෝල්ටේජ් එකක් ආවා. මං බලනකොට රිලේ බයිපාස් කරලා. ඒ ඔය විදිහට කරපුවාම කොහොමද කියන්නකෝ ඇම්ප් එකේ සිකියුරිටි සිස්ටම් එකක් වැඩ කරන්නේ නෑනේ. ඔය විදිහට කරන්න බෑ. මෙතන මේ පාට් කඩලා තිබ්බා. මෙතන පාට් එක සම්පූර්ණ යවලා. ඔය වැඩ ගොඩාක් තිබ්බා. දැන් ඊයේ පාන්දර 2 වෙනකම් මේකේ වැඩ ගොඩාක් දේවල් කරා. මේ ට්‍රාන්සිස්ටර් ගිහිල්ලා තිබ්බා. මෙතන කාඩ් එකේ IC එක රිප්ලේස් කරන්න වුණා. තරමක් දුරට ගොඩ දාගෙන පවර් එක ඔන් කරගෙන තියෙනවා. දැන් ප්‍රොටෙක්ෂන් එකත් ඔරිජිනල් විදිහට වැඩ කරනවා. තාම මේකේ තියෙන්නේ ඩිස්ටෝෂන් වෙනවා ඇම්ප් එක තව පොඩ්ඩක්. ඔය ටික හදලා දෙන්න විතරයි. කොහොම try කරනවා වැඩේ ඔරිජිනල් එකට ගොඩ දාන්න. හැබැයි මේ වගේ මිනිසුන්ට බයිපාස් කරලා කම්බි කෑලි ගහලා රිලේ ඔන් කරලා දෙන්න එපා. ඒක ලොකු හානියක් වෙනවා සෙටප් එකේ රිපෙයාර් එකක් ආවොත් ආයේ.